තමයි රාජගිරියේ හිටපු එකම පිරිමියා. අම්මා. උඹ දන්නවද යකෝ? මාමට 14 පොළකට වෙඩි වැදිලා තියෙනවා. අම්මා කියනවා ඌට 57ක් තියෙනවා. සමරේ ඔබ දන්නවද? ඉස්සර මේ ඒරියල් එක මගේ තාත්තගේ. දැන් ඒක මගේ. ඉස්සරහටත් ඒක එහෙම තමයි මේ ඒරියල් එක පැටියාගේ. අල්ලපන් අඩුවෙන් පස් කොටන්න තියා මොකටද කඩුවෙන් රස්නේ අල්ලපන් අඩුවෙන් හොඳ රටති හොයන්න එපා මට ලොකු කලන්දර. ඊට කලින් අපි උගේ කින්ග්ඩම් එක අලුත් කරලා දාන්න ඕනේ අයියා. ලස්සනයි. ලස්සනයි. අමතක නෑ. එතනදී නෑ මෙහා. ඔයාලා මතක තියාගන්න ඉස්සෝ මේ මම මේක කවදාවත් අමතක කරන්නේ නෑ. මෙතන තියෙනවා. උඹලා මේ දේ කරුවේ රාජගිරි අලු කුරුසුවට. යවපන් අඩුවෙන් පස් කොටන්න තියා මොකටද කඩුවෙන් රස්නේ අල්ලපන් අඩුවෙන් හොඳ රටති.